ඕගොල්ලෝ මේ අදත් එකතු වෙලා ඉන්න චෙප් ස්ටයිල් YouTube channel එකට සුබ දවසක් කියලා පිළිගන්නවා ඕගොල්ලෝ සියලු දෙනාම. අද මම ඕගොල්ලොත් එක්ක ඉතාමත් වැදගත් වෙන කාරණාවක් තමයි කතා කරන්න යන්නේ. ඒ තමයි ගවර්න්මන්ට් හොටෙල් ස්කූල් එකද හොඳ, ප්‍රයිවට් හොටෙල් ස්කූල් එකද හොඳ කියලා ගොඩක් දෙනෙක් අහලා තිබ්බා. ගොඩක් දෙනෙක් අහන ප්‍රශ්නයක්. හැමදාම මගෙන් අහන ප්‍රශ්නයක්. සාමාන්‍යයෙන් දවසකට 5-6 දෙනෙක් අනිවාර්යෙන් අහනවා මේ ප්‍රශ්නේ. ඒ නිසා තමයි මම තීරණය කරුවේ ඕගොල්ලොත් එක්ක මේ කාරණේ ගැන පොඩ්ඩක් පැහැදිලිව කතා කරන්න ඕන කියලා. මම මීට කලිනුත් මේ වගේ වීඩියෝ කරලා තියෙනවා. ප්‍රයිවට්ද හොඳ, ගවර්න්මන්ට්ද හොඳ කියලා සාමාන්‍යයෙන් සරලව කතා කරලා තියෙනවා. මේ වීඩියෝ එක හරහා මම ඊට එහාගේ කරුණු කාරණා කීපයක් ගැන කතා කරන්න යනවා. ඕගොල්ලන්ට වැදගත් වෙයි. මේ වගේ වීඩියෝ මම ගොඩක් කරලා තියෙනවා චෙප් ස්ටයිල් YouTube channel එක හරහා. ඔය channel එකට අලුත් නැත්නම් බාල් බටන් එක ක්ලික් කරලා දැන් subscribe කරන්න. ඔයගේ යාළුවොත් අනිවාර්යෙන් මේ වගේ වීඩියෝ බලන්න කැමති තියාටත් බලන්න share කරන්න. අමතක වෙනකොට වීඩියෝට like එකක් දාන්න. මේ වීඩියෝට මම ඕගොල්ලන්ගෙන් like 100ක් බලාපොරොත්තු වෙනවා. කැමති කෙනෙක් ඉන්නවා නම් සම්පූර්ණ watch කරලා like 100 complete කරලා දෙන්න. මම හැමදාම කියනවා වගේ chef කෙනෙක් කියන්නේ කෑම හදන එක විතරක් නෙමෙයි. ඔයාලට ගොඩාක් දේවල් තියෙනවා මේ ක්ෂේත්‍රය තුල ඉගෙන ගන්න. ඒ දේවල් තමයි මම දන්න සිංහලෙන් ඕගොල්ලන්ට අරන් එන්නේ. වීඩියෝ එක පටන් ගන්න කලින් මම ඕගොල්ලන්ගෙන් ප්‍රශ්නයක් අහන්න කැමතියි. ඒ තමයි ඇයි ඔයා හොටෙල් ස්කූල් එකකට යන්න හිතන් ඉන්නේ? මේ ප්‍රශ්නට ඔයාට උත්තරයක් තියෙනවා නම් පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න යන්න පුළුවන්. හොටෙල් ස්කූල් එක ගැන ඔයාලා තියෙන අදහස මට දැනගන්න පුළුවන්. ඒකටත් මට වීඩියෝක් කරන්න පුළුවන්. එතකොට ඕගොල්ලන්ගෙන් අදහස් අරගෙන පුළුවන් කෙනෙක් ඉන්නවා නම් මම අහපු ප්‍රශ්නෙට උත්තරයක් දෙන්න පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ විවෘතයි. ඕගොල්ලන්ට ඒ දේවල් ගැන කතා කරන්න. අපි ඉස්සෙල්ලාම තේරුම් ගත යුතු කාරණයක් තමයි හොටෙල් ස්කූල් එකට යනවා කියන්නේ ඔයාට රැකියාව ස්ථිර වෙන එක නෙමෙයි. හොටෙල් ස්කූල් එකකට යාමේ ප්‍රධාන අරුමන ගොඩක් දෙනෙක් මගේ අහන ප්‍රශ්නයක් තමයි චෙෆ් මට හොටෙල් ස්කූල් කෝස් එකක් කරලා රට යන්න පුළුවන්ද? හොටෙල් ස්කූල් කෝස් එකක් කරලා හොඳ රැකියාවක් ලබා ගන්න පුළුවන්ද? හොඳ සැලරි එකක් ගන්න පුළුවන්ද කියලා ගොඩක් දෙනෙක් අහනවා මගෙන් හැමදාම වගේ. මම ඒගොල්ලන්ට දෙන උත්තරය තමයි ඔයාට කවදාකවත් කෝස් එකක් කරුවා කියලා ඔයාට කවදාකවත් රට යන්න හම්බෙන්නේ නැහැ. ඔයාට හොඳ සැලරි එකක් ගන්න හම්බෙන්නේත් නැහැ. හොඳ හොටෙල් එකකට යන්න හැකියාව හම්බෙන්නේත් නැහැ. ඒක තමයි මගේ මතය. සාමාන්‍ය හොටෙල් ස්කූල් එක උගන්වන්නේ චෙෆ් කෙනෙක් විදිහට ඔයා කොහොමද ඉස්සරහට යන්නේ, චෙෆ් කෙනෙක් විදිහට කොහොමද කතා කරන්නේ, කිචන් එකේ තියෙන අයිටම්ස් මොනවද, කිචන් එක කූරුම් වල කොහොමද ටෙම්පරේචර් කොහොමද, කූරුම් එක කොහොමද අයිටම්ස් ඇරේන්ජ් කරන්නේ, ඒ වගේ දේවල් තමයි සාමාන්‍යයෙන් හොටෙල් ස්කූල් එක උගන්වන්නේ. ඔයාට ඒ දේවල් දැනගෙන ඔයාට කවදාකවත් රට යන්න හම්බෙන්නේ නැහැ. ඔයා වැඩ කරලා ඔයාට හම්බෙන එක්ස්පීරියන්ස් එක මත තමයි ඔයා තීරණය කරන්න ඕනේ. ඔයාට රට යන්න පුළුවන්ද, ඔයාට රට යන්න සුදුසුකම් තියනවාද, හොඳ ජොබ් එකකට යන්න මට සුදුසුකම් තියනවාද, ඒ සුදුසුකම් අනුව තමයි ඒ ජොබ් වලට ඇප්ලයි කරලා ඔයා හොඳ රැකියාවකට එහෙම නැත්නම් රට වගේ යන්න ඕනේ. මම ඔයගොල්ලන්ට කියන්නේ ඔයා ගවර්න්මන්ට් කරුවත් එකයි ප්‍රයිවට් කරුවත් එකයි හොටෙල් ස්කූල් වලින් අත්‍යවශ්‍ය සාධක තමයි එක්ස්පීරියන්ස් එක. නමුත් ගවර්න්මන්ට් වල සමහර පහසුකම් තියෙනවා, ප්‍රයිවට් වල සමහර පහසුකම් තියෙනවා. ගවර්න්මන්ට් වල නැති දේවල් තියෙනවා ප්‍රයිවට් වල, ප්‍රයිවට් වල නැති පහසුකම් තියෙනවා ගවර්න්මන්ට් වල. ඒ මොනවද කියලා අපි සරලව කතා කරමු මේ වීඩියෝ හරහා. අපි ඉස්සෙල්ලාම කතා කරමු ගවර්න්මන්ට් හොටෙල් ස්කූල් ගැන පොඩ්ඩක් කතා කරමු. මම දන්න තරමින් ගවර්න්මන්ට් හොටෙල් ස්කූල් තුනක් තියෙනවා. සිඩම් එක තියෙනවා, ඊට පස්සේ වැට් එක තියෙනවා, ඊට පස්සේ නයිට් එක තියෙනවා. ඒ තුන තමයි මම දන්න තරමින් ගවර්න්මන්ට් හොටෙල් ස්කූල් විදියට ගණන් ගන්නෙ. ඔයා ගවර්න්මන්ට් වගේ හොටෙල් ස්කූල් එකකට යනවා නම් ඔයාට සපුරන්න ඕන සුදුසුකම් කීපයක් තියෙනවා. ඔයා සාමාන්‍ය පෙළ විභාගයෙන් ගණන් සහ ඉංග්‍රීසි පාස් වෙන්න ඕන. ඒක තමයි ප්‍රධාන වශයෙන් සලකන සුදුසුකම. ගවර්න්මන්ට් හොටෙල් ස්කූල් එක ප්‍රධාන වශයෙන් ලොකුම බෙනිෆිට් එක වෙන්නේ සර්ටිෆිකේට් එක ලංකාවේ නෙමෙයි ඔයා ලෝකේ ඕන තැනකට ගියත් ඒ සර්ටිෆිකේට් එක පිළිගන්නවා. ඒ නිසා ඒ සර්ටිෆිකේට් එකට හොඳ පිළිගැනීමක් තියෙනවා ලෝකෙම. මම කතා කරන දෙවෙනි කාරණේ තමයි ඔයා ගවර්න්මන්ට් වගේ හොටෙල් ස්කූල් එකකට වගේ ඇතුළු වුණොත් ඔයාට පහසුවෙන්ම ට්‍රේනින්ග් වලට හොටෙල් එකක් හොයාගන්න පුළුවන්. මොකද මේ දවස්වල පොඩ්ඩක් හොටෙල් ක්ෂේත්‍රයේ කඩන් වැටලා තියෙන්නේ. පෞද්ගලිකව මගේ අත්දැකීම තමයි. ඒ නිසා ඔයා ගවර්න්මන්ට් වගේ හොටෙල් ස්කූල් එකක් තෝරගත්තොත් පහසුවෙන්ම ට්‍රේනින්ග් වලට යාමට හැකියාවක් තිබෙනවා. මොකද ඒගොල්ලෝ බැඳලා ඉන්නවා රජයක් විදිහට ඔයාට ට්‍රේනින්ග් පහසුකම ලබා දෙන්න. මම කතා තුන්වෙනි කාරණේ තමයි CV එකට වැලියු එකක් තියෙනවා. කොච්චර වුණත් ගවර්න්මන්ට් වගේ සර්ටිෆිකේට් එකක් තියෙද්දි ඔයාට CV එකට හොඳ වැලියු එකක් තියෙනවා. හතරවෙනි කාරණේ තමයි ඔයා ගවර්න්මන්ට් වගේ කෝස් එකක් කරොත් ඔයාට සාමාන්‍ය රුපියල් 15000 20000ක් විතර වගේ මුදලකින් ඔයාට කවර් කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ගවර්න්මන්ට් හොටෙල් ස්කූල් එක ටෝටලි ෆ්‍රී තමයි කරන්නේ. නමුත් එක එක එක්ස්පෙන්සස් තියෙනවා. ඒ දේවල් වලට ඔයාට 15000ක් 20000ක් වගේ මුදලක් තියාගන්න වෙයි. නමුත් ගවර්න්මන්ට් වගේ හොටෙල් ස්කූල් එකට ගියොත් ඔයාට සම්පූර්ණයෙන්ම නොමිලේ අධ්‍යාපනය ලබා ගන්න පුළුවන්. එක එක එක්ස්පෙන්සස් ඇරුණකොට. ඊළඟ කාරණේ තමයි ජොබ් ඔපචුනිටි එක. ඔයාලට ගවර්න්මන්ට් වගේ හොටෙල් ස්කූල් එකක් තියෙනවා නම් ඔයාලට ලොකු ජොබ් ඔපචුනිටි එකක් තියෙනවා. මොකද ට්‍රේනින්ග් යන හොටෙල් එකක වුණත් ඔයාව බාර ගන්න කැමති චෙෆ් කෙනෙක් විදියට. එහෙම නැත්නම් ඔයාලට වෙන තැනක වුණත් පහසුවෙන්ම ඇප්ලයි කරලා ජොබ් එකක් ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා රට වගේ යන්න හිතන් ඉන්නවා නම් එතනත් ලොකු ඔපචුනිටි එකක් තියෙනවා. ඔයාගේ සහතිකේ, ඔයාගේ සර්ටිෆිකේට් එක වැලියු එක වැඩි නිසා. ඊළඟ කාරණේ තමයි ඔයාලට හයි රෑන්කින් උනත් යන්න පුළුවන්. හයි රෑන්කින් කියන්නේ එක්සිකියුටිව් චෙෆ් එහෙම නැත්නම් GM කෙනෙක් වගේ පොසිෂන් එකකට උනත් ඔයාලට
ගවර්න්මන්ට් වගේ සර්ටිෆිකේට් එකක් තියෙනවා නම් ඔයාට ඇප්ලයි කරන්න පුළුවන්. ඔයාට ඒ දැනුම ඔයා ලබා ගත්තොත්. ඒ දේවල් තමයි මම දකින්නේ ගවර්න්මන්ට් හොටෙල් ස්කූල් එකක බෙනිෆිට් එකක් විදියට. සාමාන්‍යයෙන් මම පෞද්ගලිකව මට කතා කරන කට්ටියට මම ගොඩක් කියන්නේ පුළුවන් නම් ඔයා ගවර්න්මන්ට් වගේ කෝස් එකක් කරන්න. ඔයාට එතකොට මේ දේවල් ඔපචුනිටි ලබා ගන්න පුළුවන්. ගවර්න්මන්ට් හොටෙල් ස්කූල් වලත් ඔයාට 4 year කෝස් තියෙනවා. ඊට පස්සේ අවුරුදු 2 කෝසස් තියෙනවා. අවුරුදු 2 කෝසස් තියෙනවා. මාස 6 කෝසස් තියෙනවා. ඒ ප්‍රමාණයේ කෝසස් තියෙනවා. නමුත් මම ඔයගොල්ලන්ට රෙකමන්ඩ් කරන්නේ 4 year වගේ ඩිග්‍රියක් කරන්න කියලා. එතකොට තමයි මේ මම දැන් කිව්ව බෙනිෆිට් එක ඔක්කොම ඔයාලට ලබා ගන්න පුළුවන් වෙන්නේ. අපි ඊළඟට කතා කරමු ප්‍රයිවට් හොටෙල් ස්කූල් ගැන පොඩ්ඩක් කතා කරමු. ප්‍රයිවට් හොටෙල් ස්කූල් වලට ඕන තරම් හොයාගන්න පුළුවන් Google එකේ වගේ සර්ච් කරොත්. මම ඊට කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා බෙස්ට් ප්‍රයිවට් හොටෙල් ස්කූල් කියලා වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔයා ඒක බැලුවේ නැත්නම් අනිවාර්යෙන් ගිහලා බලන්න. සාමාන්‍ය ප්‍රයිවට් වගේ හොටෙල් ස්කූල් එකක් අවුරුදු 2 කෝස් තියෙනවා. අවුරුදු 2 කෝස් තියෙනවා. මාස 6 කෝස් තියෙනවා. මාස 3 කෝසුත් තියෙනවා. Tamanට කැමති කෝසස් જાතිය ස්ටෝර ගන්න පුළුවන්. ප්‍රයිවට් හොටෙල් ස්කූල් එකේ සාමාන්‍ය කෝස් එකක් රුපියල් ලක්ෂකින් තමයි සාමාන්‍යයෙන් පටන් ගන්නෙ. ඔයා අවුරුදු 2 වගේ කෝස් එකක් කරනවා නම් 1.70ත් 1.80ත් විතර වගේ මුදලක් ඔයාට වැය වෙයි. නමුත් ඔයාට ඒක එකපාර ගෙවන්න අවස්ථාවක් නැහැ. ඒක ඔයාගේ කෝස් එකේ කාලය අනුව ඒක ඔයාට කොටස් වශයෙන් ගෙවන්න පුළුවන්. දෙවෙනි කාරණා තමයි ට්‍රේනින් පැත්තෙන් ගත්තොත් ඔයාට ප්‍රයිවට් හොටෙල් ස්කූල් එක ට්‍රේනින් වලට හොටෙල් එකක් දෙන්න බැඳිලා නැහැ. නමුත් ඒගොල්ලන්ට වගකීමක් තියෙනවා ඔයාට ට්‍රේනින් වෙන්න හොටෙල් එකක් ලබා දෙන්න. ඒතකොට තමයි ඒගොල්ලන්ගේ හොටෙල් ස්කූල් එක පැවැත්ම පවත්වන්නේ. ඒ නිසා ඔයාට ට්‍රේනින් වෙන්න හොටෙල් එකක් දෙන්න ඒගොල්ලෝ උදව් කරයි. තුන්වෙනි කාරණා තමයි සර්ටිෆිකේට් එක පිළිගැනීම. ඔයා ප්‍රයිවට් කරුවත් එකයි ගවර්න්මන්ට් කරුවත් එකයි ඒක කිසිම ගැටලුවක් නැහැ සර්ටිෆිකේට් එකට. මම අර වීඩියෝ පටන් ගද්දිම කිව්වා වගේ ඔයාගේ එක්ස්පීරියන්ස් එක තමයි මට කරන්නේ මෙතන. ඔයා වැඩ කරලා ඔයා අත්දැකීම් ගන්න තමයි ඔයාගේ දැනුම පොලිෂ් වෙන්නේ. ඒ නිසා ඒක ගැටලුවක් නැහැ. සැලරි පැත්තෙන් ගත්තත් එහෙමයි ඔයාගේ එක්ස්පීරියන්ස් එක මත තමයි ඔයාගේ සැලරි එක ඩිපෙන්ඩ් වෙන්නේ. ඒක ප්‍රයිවට් කරුවත් එකයි ගවර්න්මන්ට් කරුවත් එකයි. ජොබ් ඔපචුනිටි පැත්තෙනුත් එහෙමයි ඔයාගේ එක්ස්පීරියන්ස් එක තමයි හැම දෙයකටම මැටර් කරන්නේ. ගවර්න්මන්ට් ගියා කියලා හොඳ ජොබ් එකක් හම්බෙන්නෙත් නැහැ. ප්‍රයිවට් ගියා කියලා අඩු ජොබ් එකක් හම්බෙන්නෙත් නැහැ. Tamanට කියලා දක්ෂතාවයක් තියෙනවා නම් ඒක තමයි මෙතනත් මැටර් කරන්නේ. ප්‍රයිවට් හොටෙල් ස්කූල් වල මම දකින ප්‍රධානම බෙනිෆිට් එක තමයි කෝසස් ඔයාට වීකෙන්ඩ් එකේ ඔයාට තෝරගෙන කරන්න පුළුවන්. මොකද සතිය දවස්වල සමහර කට්ටියට වැඩ. ඒ නිසා ඔයාට දිනයක් වෙලාව වෙන් කරගෙන වීකෙන්ඩ් වල උනත් ඕගොල්ලන්ට සහභාගී වෙන්න පුළුවන්. කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. ඊළඟ කාරණේ තමයි ඔයාට රට යන්න කිසිම බාධාවක් නැහැ. ඔයා ප්‍රයිවට් හොටෙල් ස්කූල් එකට ගියා කියලා. මේකෙත් එහෙම තමයි ඔයා වැඩ කරන්න තමයි ඔයාගේ දැනුම අලුත් වෙලා ඔයාට හොඳ රැකියාවකට යන්න පුළුවන් තත්ත්වයකටපත් වෙන්නේ. ඔයා දවසක රට යන්න හිතන් ඉන්නවා නම් ඒක ප්‍රයිවට් හොටෙල් ස්කූල් එක ගියා කියලා එක ගැටලුවක් වෙන්නේ නැහැ. මොකද මම අර හැමතිස්සෙම කියනවා වගේ ඔයාට එක්ස්පීරියන්ස් එක තමයි අවශ්‍ය වෙන්නේ. මොන දේ කරන්න රට යන්න නෙමෙයි. ඔයා කුමන ක්ෂේත්‍රයක කුමන පොසිෂන් එකට යන්න උනත් එක්ස්පීරියන්ස් එක තමයි මැටර් කරන්නේ. මේ වීඩියෝ එක හරහා මම ඔයගොල්ලොත් එක්ක ඉතාමත්ම සරලව කතා කරුවා ගවර්න්මන්ට් හොටෙල් ස්කූල් එකේ තියෙන බෙනිෆිට් මොනවද, ප්‍රයිවට් හොටෙල් ස්කූල් එකේ තියෙන බෙනිෆිට් මොනවද කියලා ඉතාමත්ම සරලව කතා කරුවා ඔයගොල්ලොත් එක්ක. මේ වීඩියෝ එක හරහා යම් කිසි දෙයක් ඉගෙන ගත්තා නම් පල්ලා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න යන්න. මගේ පෞද්ගලික මතය කිව්වොත් ඔයාට පුළුවන් නම් ගවර්න්මන්ට් වගේ හොටෙල් ස්කූල් එකකට ඇප්ලයි කරන්න. මොකද ෆ්‍රී ඔෆ් චාර්ජ් ඔයාට කෝස් එක කම්ප්ලීට් කරන්න පුළුවන්. එක එක්ස්පෙන්සස් ඇරුණාම. ඒක තමයි පෞද්ගලික මගේ මතය. මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනවා. මම ගිලෙන්නම්. මම චෙස්මිලා.